බඩලකුඹුර බස්සර මාර්ගයේ 14 කනුව ආසන්නයේදී අද 21 දින දහවල් මාර්ගයේ ගමන් කරමින් තිබූ වෑන් රථයක් මාර්ගයෙන් ඉවතට පැන ඉදිකරමින් පවතින නිවසක ගෙපැලක් මතට ඇද වැටීමෙන් අනතුරට ලක්ව තිබෙනවා. එම අවස්ථාවේදී වෑන් රථය තුළ කුඩා දරුවෙකු ඇතුළු තිදෙනෙකු ගමන් කර ඇති අතර තුවාල ලැබූ ඔවුන් ප්‍රතිකාර සඳහා බඩලකුඹුර දිසා රෝහලට ඇතුළත් කර ඇති අතර ඔවුන්ගේ තත්ත්වය බරපතල නොවන බවයි රෝහල් ආරංචි මාර්ග සඳහන් කළේ. ඩ්‍රයිවර් දෙන්න. ඩ්‍රයිවර් දෙන්නම් අත කැඩුනා. මේ මේ තුවාලයි මේ ටික. එයා එක්කන් ගියා දැන් ඔය. පොඩි ළමයාට නම් මොකොත් අවුලක් නැල්ලු. මේ කොහෙද? මේ අර කොහෙද දන්නේ නැහැ හැබැයි. ගියා නම්.